guys, welcome back to my channel. ඉතින් අද වීඩියෝ එක ටිකක් වෙනස්. අද වීඩියෝ එකේදී මම ඔයාලට රුපියල් 1,10,000කට අඩුවෙන් Core i3 PC build එකක් තමයි කරලා දෙන්න හදන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මගේ channel එකේ PC tech unboxing full reviews, tutorials, video editing, photo editing ඒ වගේම PC build උත් තියෙනවා කියලා. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි යමු අපේ වීඩියෝ එකට. යාළුවනේ මම මේකට අද තෝරගෙන තියෙන ඔන්ලයින් ෂොප් එක තමයි ඩෙවිල නැනොටෙක් කම්පියුටර් සොලියුෂන්. ඉතින් මම මුලින්ම මගේ බ්‍රවුසර් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ එතන සර්ච් කරනවා www.nanotech.lk කියලා. ඊට පස්සේ මම ඒක එන්ටර් කරනවා. ඉතින් මම මේ විදිහට nanotech website එක open කරගත්තා. ඉතින් මේ විදිහට ලස්සනට අපේ website එක බලන්න බලන්න. ඉතින් දැන් මම මුලින්ම කරන්නේ මෙතන categories යටතේ processors option එකට යන එක. ඊට පස්සේ මෙතන availability එක මම in stock දානවා. price එක නම් මම වෙනස් කරන්නේ නැහැ. ඊට පස්සේ මම manufacturer එකේ Intel දානවා. socket type එක socket type එක 1200 10 gen socket type එකක් තමයි මට ඕන. ඊට පස්සේ මම CPU එකේ cost ගාන මට ඕන cost ගාන 4යි. ඉතින් මම 4 cost කියලා දෙනවා. ඊට පස්සේ මෙතන i3 processors බලන්න පුළුවන්. ඉතින් මෙතන මම මේ Intel Core i3 10 Gen F processor එක තමයි තෝරගන්නේ. ඉතින් මම ඒකට එක සැරයක් ක්ලික් කරාම අපිට මේ විදිහේ ඒකේ details බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මේක පල්ලෙහාටම ගිහිල්ලා මෙතන තියෙන add to cart කියලා option එකක්. ඒකට එක සැරයක් ක්ලික් කරලා ආපහු add to cart කියන එක සැරයක් ක්ලික් කරාම අපේ quotation එකට ඒක add වෙනවා. ඊට පස්සේ මට තියෙන දෙවෙනියට motherboard එකක් තෝරගන්න. එහෙනම් motherboard option එකට ගිහිල්ලා in stock availability එක තෝරලා socket type එක Intel 10 Gen කියන එකට ටික් එක දානවා. ඊට පස්සේ manufacturer එක Asus දානවා. ඊපස්සේ chipset එක මම select කරන්නේ නැහැ. ඊට පස්සේ බලන්න පුළුවන් Asus Prime H510ME motherboard එක මම ඉතින් ඒක add කරගන්නවා මගේ build එකට මේ විදිහට. ඊට පස්සේ මම යනවා RAM එකක් තෝරගන්න. ඉතින් මම memory option එකට යනවා. ඉතින් අද අපේ build එක graphic card එකක් රහිතයි. මොකද 1,10,000ක වගේ budget එකකට graphic card එකක් ගන්න බෑ. graphic card එක දැන් 60,000ක් විතර වෙනවා 4GB එකක්. හරි ඊට පස්සේ මම memory option එකට ගිහිල්ලා මම 8GB one stick එකක් තමයි මට ගන්න ඕන. මම ඊට පස්සේ 8GB කියලා select කරලා මම ටිකක් පල්ලෙහාට යනවා. පල්ලෙහාට මෙතන තියෙනවා Team8 8GB DDR4 2066 MHz RAM එක. ඉතින් මම ඒක මගේ quotation එකට add කරගන්නවා. හරි ඊට පස්සේ මම යනවා power supply එකක් තෝරගන්න. ඉතින් මම මේකට watt 450ක Corsair power supply එකක් තමයි use කරන්නේ. මම මේක use කරනවා Corsair CVCS එකක්. ඊට පස්සේ bronze එකක්. හරි මම ඒකත් add කරා. ඊට පස්සේ මට තියෙන්නේ storage එකට යන්න. storage option එකේදී මම මුලින්ම desktop hard disk කියන option එකට යනවා. එතනින් මට අවශ්‍ය hard drive එක තෝරගන්නවා. මම මෙතනින් the brands තියෙනවා. එතනින් මම Seagate කියලා දෙනවා. ඉතින් මම මෙතෙන්ට 1TB Barracuda hard drive එකක් තමයි use කරන්නේ. හරි ඊට පස්සේ මම ආපහු back යනවා. එතනම මම SSD එකක් නම් තෝරන්නේ නැහැ. හැබැයි මට හිතෙනවා SSD එකක් හොඳයි කියලා. අපි බලමු low budget එකකට තියෙද කියලා.
මම ලෙක්සා කියන එකට ටික් එක දානවා ලෙක්සා බ්‍රෑන්ඩ් එකේ SSD වලට 256 එකක් තියෙන්නේ එච්චර එකක් ඕනේ මම කින්ස්ටන් බ්‍රෑන්ඩ් එකට ටික් එක දාලා බලන්න ඒත් 250 GB තියෙන්නේ හරි මම ඊට පස්සේ ඇඩ්ලින් කියන බ්‍රෑන්ඩ් එකට ටික් එක දාලා බලන්න ඒ බ්‍රෑන්ඩ් එකේ තියෙනවා 5000 ගානට ඇඩ්ලින් S20 120 GB SSD 3D NAND 2.5 inch එකක් එක රුපියල් 5500යි මම ඉතින් මේක ඇඩ් කරගන්නවා හරි ඊට පස්සේ මම යනවා ඉතින් කේසින් එකක් තෝරගන්න කේසින් එහෙකට ලොකුම පවර්ෆුල් කේසින් දෙන්නේ නැහැ මොකද පවර්ෆුල් කේසින් එකකට බජට් එක දුන්නොත් මොනිටර් එකක් ගන්න වෙන්නේ නැහැ ඉතින් මම නෝර්මල් කේසින් එකක් තෝරගන්නවා thermal take වගේ sorry මම සිල්වර් ස්ටෝන් කියන එකට ටික එක දාලා බලන්න හරි ඉතින් සිල්වර් ස්ටෝන් කේසින් ස්ටොක් එක ද කොහෙද ඉතින් මම ඒකට රයිඩ් මැක්ස් කේසින් එකක් තෝරනවා මේ රයිඩ් මැක්ස් E105 RGB කේසින් එක තමයි යූස් කරන්නේ මම ඒකත් මගේ කොටේෂන් එකට මේ විදිහට ඇඩ් කරගන්නවා හරි ඊට පස්සේ මට තියෙන මොනිටර් එකක් තෝරන්න ඉතින් මම මොනිටර් කියන ඔප්ෂන් එකට ක්ලික් කරලා මම 20 inch වගේ මොනිටර් එකක් තෝරගන්නවා මෙතන 20 inch නෑ මම 19 inch එකක් තෝරගන්නවා ඉතින් මේ Dell 19 inch LED මොනිටර් එකක් තියෙනවා ඉතින් මම ඒක ඇඩ් කරගත්තා මේ විදිහට මගේ බිල්ඩ් එකට ඉතින් ඔයාලට පේනොත් 1,2000යි මේ බිල්ඩ් එකට ගොඩක් හොඳම පවර්ෆුල් පාර්ට්ස් දාලා ගිහිල්ලා තියෙන්නේ ඉතින් අපිට තව කීබෝඩ් මවුස් උත් ගන්න පුළුවන් ඉතින් මම පල්ලෙහාටම ගිහිල්ලා කීබෝඩ් මයික් ගේම් පැඩ්ස් කියන ඔප්ෂන් එකට යනවා මම මෙතන කොම්බෝ පැක් එකක් තෝරගන්නවා මොකද කීබෝඩ් මවුස් වෙන වෙනම ගන්නට වැඩිය කොම්බෝ පැක් එකක් ගන්න එක අපිට වාසි මම RGB කොම්බෝ පැක් එකක් තමයි ගන්නෙ මෙන්න මේ කොම්බෝ පැක් එක 4000 ගණනයි මම ඉතින් ඒකත් ඇඩ් කරගත්තා ඇඩ් උපන් හරි ඉතින් දැන් ඔයාලට පේන්නේ නැද්ද අපේ සම්පූර්ණ බජට් එක 1,60,000යි ඉතින් අපිට ගොඩාක් බජට් එකක් ඉතුරු වුණා ඉතින් ඔයාලට මේ වගේ තව PC build ඉදිරියටත් බලන්න ඕන නම් ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. එතන තියෙන bell icon එක click කරලා all notification enable කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න, පල්ලෙහා comment section එකේ ප්‍රශ්නයක් දැනන දිනන comment කරන්න. මම හැම comment එකකටම පුළුවන් විදියට කොහොම හරි comment කරනවා. ආයි වීඩියෝ එකකින් හම්බෙමු.